සුබ දවසක් ඔයා මේ එකතු වෙලා ඉන්නේ සමීර ටෙක් බ්‍රෝ YouTube channel එකත් එක්ක අපේ ළඟ තියෙන හැම ස්මාර්ට් ෆෝන් එකකම වගේ මේ වෙනකොට මේ ෆ්ලෑෂ් ලයිට් ඔප්ෂන් එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි බොහෝ දුරට මේ ෆ්ලෑෂ් ලයිට් ෆීචර් එක ආලෝකයේ අඩු තැන්වල ෆොටෝස් කැප්චර් කරන්න, වීඩියෝ රෙකෝඩින් කරන්න වගේ දේවල් වලට භාවිතා කරනවා. ඒ වගේම අපේ එදිනදා ජීවිතයේ වැඩ කටයුතු සඳහා මේ ෆ්ලෑෂ් ලයිට් එක ටෝච් එකක් විදිහට අපි යූස් කරන්න පුරුදු වෙලා ඉන්නවා. කොහොම නමුත් අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ අපි හැමෝගෙම ෆෝන් එකේ මේ ෆ්ලෑෂ් ලයිට් එකේ තියෙන හැමෝටම ගොඩක් වැදගත් වෙන ඔයාගේ වැඩ ලේසි කරන රහස් 3ක් ගැන. ඉතින් අද මම මේ කතා කරන ට්‍රික්ස් 3 සමහර විට ඔයා මීට කලින් අහලවත් නැති ෆෝන් එක කරන්න පුළුවන්ද කියලා හිතලවත් නැති ට්‍රික්ස් 3ක් වෙන්න පුළුවන්. එහෙමනම් දැන් අපි බලමු මේ ෆ්ලෑෂ් ලයිට් ට්‍රික්ස් 3 මොනවද කියලා. වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක all දාගත්තොත් අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. හරි දැන් අපි බලමු මේ රහස් 3 මොනවද කියලා. පළවෙනි රහස whistle to turn on flash light. අපිට අපේ ෆෝන් එකේ පිටිපස්සා තියෙන flash light එක on කරන්න අවශ්‍ය වෙලාවට අපි හැමෝම සාමාන්‍යයෙන් කරන්නේ මෙන්න මේ විදිහට notification bar එක පහළට ඇදලා ඊට පස්සේ මේ tool bar එකේ තියෙන මෙන්න මේ torch icon එක click කරලා තමයි අපි අපේ flash light එක එහෙම නැත්නම් torch එක on කරගන්නේ. ඉතින් ඔයා දන්නේ නැති දෙයක් තමයි අපිට අපේ ෆෝන් එක අල්ලන්නේවත් නැතුව ළඟට යන්නේවත් නැතුව විසිල් කරලා අපේ ෆෝන් එකේ තියෙන ටෝච් එක ඔන් කරන්න පුළුවන්. මම ඔයාලට ඒක දැන් කරලා පෙන්නන්නම්. ඉතින් දැන් මේ විදිහට මගේ ෆෝන් එක ෆෝන් ස්ටෑන්ඩ් එකක් උඩ මේ විදිහට තියලායි තියෙන්නේ. ඉතින් දැන් මගේ ෆෝන් එකේ ටෝච් එක මම විසිල් කරලා ඔන් කරගන්නයි යන්නේ. මම මෙන්න මේ විදිහට විසිල් කරනවා. ඔයාට පේනවා ඇති මගේ ෆෝන් එකේ ටෝච් එක ඔන් වුණා මේ විදිහට. ඒ වගේම දැන් මම ටෝච් එක ඕෆ් කරගන්නයි යන්නේ. ඉතින් ඒක කරන්නත් අපිට ෆෝන් එක අතින් අල්ලන්නේවත් නැතුව විසිල් එකකින්ම කරන්න පුළුවන්. දැන් මම මේ විදිහට ආයෙමත් විසිල් එකක් ගහනවා. ඔයාට පේනවා ඇති ෆෝන් එකේ ටෝච් එක මේ විදිහට ඕෆ් වුණා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාටත් පුළුවන් දැන් මම මේ කියන settings හදාගෙන icon එක click කර කර ඉන්නේ නැතුව ඔයාගේ ටෝච් එක පහසුවෙන්ම විසිල් කරලා on කරගන්න. හරි දැන් අපි බලමු මේ settings හදාගන්නේ කොහොමද කියලා. අපිට මේ feature එක enable කරගන්න නම් MB 5ක වගේ පොඩි application එකක් Play Store එක හරහා download කරගන්න සිද්ධ වෙනවා. ඔයා පළවෙනිටම Play Store එකට ඇවිල්ලා search කරගන්න flash light by whistle කියලා. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන් වෙයි. මම මේ app එකේ link එක පහළ description එකේ දාලා තියන්නම්. ඒ link එක හරහා ඔයාට පුළුවන් පහසුවෙන්ම app එක download කරගන්න. ඉතින් මෙන්න මේ app එක තමයි ඔයා download කරගන්න ඕනේ. මම මේ app එක කලින් download කරගෙන ඉන්නේ. මම මේ විදිහට app එකට open දීලා app එක open කරගන්නවා. app එක පළමු වතාවට open කරගද්දී අපිට මෙන්න මේ විදිහේ interface එකක් තමයි බලා ගන්න පුළුවන්. අපි දැන් කරන්න ඕනේ මෙන්න මෙතන මේ තියෙන accept කියන option එක දීලා මේක accept කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ option එකක් ලැබෙනවා. ඉතින් ඔයා මෙතන මේ පහළ තියෙන continue free කියන option එක මේ විදිහට දෙන්න ඕනේ. ඊට පස්සේ මේ app එක මේ විදිහට ඔයාගෙන් permissions ඉල්ලාවි. ඉතින් ඔයා මේ allow කියන option එක මේ විදිහට දීලා permission ඔක්කොම මේ විදිහට allow කරගන්න ඕනේ. හරි. app එකේ user interface එක අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඔයා දැන් කරන්න ඕනේ මෙන්න මෙතන මේ දම් පාටින් තියෙන flash light by whistle කියන option එක මේ විදිහට click කරගෙන මේක enable කරගන්න ඕනේ. ඊළඟට අපිට මෙන්න මෙතන පහලින් බලා ගන්න පුළුවන් power saving mode කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඔයා මේ පහළ තියෙන power saving mode එක off කරගන්න ඕනේ. මොකද මේ power saving mode on වෙලා තියෙද්දි ගොඩක් ෆෝන් වලට මේ app එක support කරන්නේ නැතුව යනවා. ඒ නිසා ඔයා මතක් කරලා මේ power saving mode එක off කරගන්න ඕනේ. දැන් මම මේ විදිහට app එක close කරගෙන home screen එකට එනවා. හරි. දැන් මම මේ විදිහට මගේ ෆෝන් එක ෆෝන් stand එක මේ විදිහට තියලායි තියෙන්නේ. ඉතින් මං ඉන්නේ මීටර් 2ක් වගේ දුරින්. දැන් මම මේ විදිහට විසිල් කරනවා එකපාරක්. හරි ඔන්න මං විසිල් කරා. ඔයාලට පේනවා ඇති ෆෝන් එකේ ටෝච් එක මේ විදිහට ඔන් වුණා. ඒ වගේම අපිට මේ ෆ්ලෑෂ් ලයිට් එක ඕෆ් කරගන්න අවශ්‍ය නම් ආයෙමත් මෙන්න මේ විදිහට එකපාරක් විසිල් කරන්න ඕනේ. ඔයාට පේනවා ඇති දැන් ආයෙමත් මේ ෆ්ලෑෂ් ලයිට් එක ඕෆ් වුණා. ඉතින් ඔයාට මේක කැමැති දුරක ෆෝන් එක තියලා කරන්න පුළුවන්. ඉතින් මම මේක චෙක් කරලා බැලුවා මේක සාමාන්‍යයෙන් මීටර් 5ක් වගේ ඒ කියන්නේ අඩි 20ක් වගේ දුරක ඉඳලා වුණත් විසිල් කළොත් වැඩ කරනවා. ඉතින් ඔයාට මේක මොකක් හරි ඔයා වැඩක් කරන වෙලාවට ෆෝන් එක අතින් අල්ලන්නත් බැරි අවස්ථාවලදී ෆෝන් ස්ටෑන්ඩ් එක වගේ සෙට් කරගෙන ටෝච් එක විසිල් එකකින් පාලනය කරගෙන යූස් කරන්න පුළුවන්. දෙවෙනි රහස අපි හැමෝම සාමාන්‍යයෙන් අපේ ෆෝන් එකේ තියෙන මේ ටෝච් එක ඔන් කරන්නේ මෙන්න මේ
විදිහට notification bar එක පහළට කරගෙන ඊට පස්සේ මේ tool bar එකේ තියෙන මේ flashlight icon එක click කරගෙන තමයි අපි torch එක on කරගන්නේ. ඉතින් අපිට මෙන්න මේ options හරහා ගොඩක් අමාරුයි හදිස්සියකට වගේ අපේ flashlight එක on කරගන්න. ඉතින් දැන් මං කියලා දෙන්නේ මේ notification bar එකේ තියෙන මේ flashlight icon එක අපේ phone එකේ screen එකේ පහළට ගන්න විදිහ. ඒ කියන්නේ මම මේ කියලා දෙන විදිහට ඔයා settings හදාගත්තාම ඔයාට පුළුවන් වෙනවා මේ flashlight icon එක ඔයාගේ phone එකේ මේ screen එකේ ඕන තැනකට ගන්න. ඊට පස්සේ ඔයාට ඔයාගේ torch එක on කරන්න කිසිම වෙලාවක ආයෙමත් notification bar එක use කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරි දැන් අපි බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. හරි. ඔයා පළවෙනිටම කරන්න ඕනේ ඔයාගේ home screen එකට ඇවිල්ලා කිසිම app එකක් නැති තැනක් මේ විදිහට lone touch කරගෙන ඉන්න ඕනේ. lone touch කරගෙන ඉන්නවා කියන්නේ ටික වෙලාවක් මේ විදිහට touch එකට මේ විදිහට touch කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ option කීපයක් ලැබෙවි. සමහර විට ඔයාගේ phone එකේ මේ option තියෙන විදිහ ටිකක් වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාට මෙන්න මෙතන බලා ගන්න ලැබෙවි මේ විදිහේ widgets කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයා දැන් මේ විදිහට මේ option එකට මේ විදිහට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාව මෙන්න මේ වගේ interface එකකට එවි. ඔයා දැන් ටිකක් මෙතන හොයලා බලන්න ඕනේ මෙන්න මේ විදිහට flashlight කියලා හරි torch කියලා හරි මෙන්න මේ වගේ icon එකක් තියෙනවද කියලා. ඉතින් මගේ phone එකේ icon එක මෙන්න මෙතන තියෙනවා. සමහර විට ඔයාගේ phone එකේ flashlight icon එකක් නැති වෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ phone එකේ මේ settings වලට ආවහම මෙතන flashlight icon එකක් තිබුණේ නැත්නම් ඔයා පළවෙනිටම Play Store එකට එන්න. අපි මේ download කරගන්න යන්නේ app එකක් නෙවෙයි. ඔයාගේ phone එකට අවශ්‍ය settings කීපයක් ඔයා search කරගන්න flashlight widgets කියලා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ app එකක් බලා ගන්න ලැබෙවි. ඔයාට පේනවා ඇති මේ app එකේ size එක MB එකකටත් අඩුයි. හරියටම මේ app එකේ size එක KB 29ක්. ඒ කියන්නේ මේ app එක හිතා ගන්න බැරි තරම් පොඩි app එකක්. ඒකයි මම ඔයාලට කිව්වේ මේ app එකක් නෙවෙයි අපි download කරගන්න යන්නේ phone එකට අවශ්‍ය settings කීපයක් කියලා. ඉතින් මම මේ විදිහට මේ app එක download කරගන්නවා. ඔයාට පේනවා ඇති තප්පර කීපයක් ඇතුළත app එක මේ විදිහට download වුණා KB 29ක් නිසා. හරි දැන් මම මේ විදිහට මේ app එක open කරගන්නවා. app එක open කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් තමයි app එක තුල බලා ගන්න ලැබෙන්නේ. අපිට මේ app එකේ කරන්න settings හදන්න ඒ වගේ දේවල් කරන්න මොකවත් නැහැ. මේ app එක මේ විදිහට එකපාරක් open කරගත්තාම මේ settings අපේ phone එකට set up වෙනවා automatically. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ app එක මේ විදිහට නිකම්ම close කරගන්න එක විතරයි. දැන් ඔයා ආපහු අර මං හිටපු settings වලට එන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මේ විදිහට flashlight icon එකක් මේ විදිහට add වෙලා තියෙනවා. හරි. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ icon එක උඩ මේ විදිහට ටික වෙලාවක් clone touch කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට icon එක select වෙනවා. දැන් ඔයාලට පුළුවන් ඔයාගේ screen එකේ කැමති තැනකට මේ icon එක මේ විදිහට ගෙනියලා අතාරින්න. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ home screen එකේ මේ icon එක බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට පුළුවන් පහසුවෙන්ම මේ icon එක උඩ touch කරගෙන torch එක on off කරගන්න. ඔන්න මම මේ විදිහට මේ flashlight icon එක මේ විදිහට click කරනවා. ඔන්න torch එක on වුණා. ඉතින් මම මේ විදිහට තව පාරක් මේ icon එක click කරනවා. ඔන්න torch එක off වුණා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ notification bar එක use කරන්නේ නැතුව පහසුවෙන්ම ඔයාගේ flashlight එක on off කරගන්න. තුන්වෙනි trick එක MP3 strobe. තුන්වෙනි trick එක විදිහට මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ ටිකක් වෙනස් විදිහේ සුපිරි fun flashlight trick එකක් ගැන. මේක music අහන අයට ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. ඉතින් අපිට මේක කරන්නත් පොඩි app එකක් use කරන්න වෙනවා. ඔයා Play Store එකට ඇවිල්ලා search කරගන්න MP3 strobe කියලා. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ app කීපයක් බලා ගන්න ලැබෙවි. ඉතින් ඔයා මේ වැඩේ සාර්ථකව කරන්න නම් download කරගන්න ඕනේ මෙන්න මේ logo එක තියෙන මෙන්න මේ app එක. ඔයාට මේ app එක හොයාගන්න බැරි වුණොත් download කරගන්න link එක මම පහළ description එකේ දාලා තියන්නම්. ඔයාට එතනින් පහසුවෙන්ම මේ app එක download කරගන්න පුළුවන්. ඉතින් මම මේ app එක කලින් download කරගෙනයි ඉන්නේ. මම මේ විදිහට app එකට open දීලා app එක open කරගන්නවා. හරි. app එක මුල් වතාවට open කරගද්දී අපිට app එකට අවශ්‍ය permissions ටික මේ විදිහට allow කරගන්න ඕනේ. ඊට පස්සේ app එක මේ විදිහට open වෙනවා. app එකේ user interface එක අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ app එක ගැන පැහැදිලි කරනවා නම් අපි මේ app එක හරහා සින්දුවක් play කරද්දී අපේ phone එකේ තියෙන flashlight එකත් ඒ සින්දුව play වෙන rhythm එකටම හරියට musical show එකක තියෙන flashlight වගේ ගොඩක් ලස්සනට සින්දුවේ තාලෙට on off වෙනවා. ඔයා කළුවරේ වගේ සින්දුවක් play කරොත් ගොඩක් ලස්සනට මේක අපිට බලා ගන්න පුළුවන්. හරි. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන මේ play local sound කියන option එක මේ විදිහට දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් all music කියලා option එකක් තියෙනවා. ඉතින් මේ option එකට ආවම අපිට මෙතනින් අපේ
අපේ ෆෝන් එකේ තියෙන හැම සින්දුවක්ම මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට මෙතන සින්දුවක් ප්ලේ කරන එක විතරයි. ඊට පස්සේ ගොඩක් ලස්සනට සෝන් එකේ තාලෙට අපේ ෆෝන් එකේ ෆ්ලෑෂ් ලයිට් එක ඉන්ඩිකේට් වෙනවා. ඉතින් මම මේකේ ස්ක්‍රීන් රෙකෝඩින් එකක් විතරයි කළේ. ඒ නිසා ෆ්ලෑෂ් ලයිට් එක මියුසික් ප්ලේ වෙද්දි වැඩ කරන විදිය මට පෙන්වන්න ක්‍රමයක් නැහැ. ඒ වගේම මේ ඇප් එකේ අපිට තවත් මේ විදිය ඔටෝ ඩිටෙක්ට් සවුන්ඩ් කියලා යූස්ෆුල් ෆීචර් එකක් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆීචර් එක මේ විදිහට ඔන් කරගත්තාම සිද්ධ වෙන්නේ අපි කතා කරන විදිහටම අපේ ෆෝන් එකේ තියෙන පිටිපස්සා ෆ්ලෑෂ් ලයිට් එකත් ගොඩක් ලස්සනට ලයිව් ලයිට් සෙට් එකක් වගේ ඔන් ඔෆ් වෙන විදිහට ඉන්ඩිකේට් වෙනවා. කොහොම නමුත් ඔයා මේ ඇප් එකත් අනිවාර්යයෙන්ම යූස් කරලා බලන්න. ගොඩක් යූස්ෆුල් ඉන්ටරෙස්ටිං ඇප් එකක් වේවි. ඔයාට මේ ඇප් එක යූස්ෆුල් උනේ නැතත් පොඩි කෙනෙකුට දුන්නොත් එයා ගොඩක් ආසාවෙන් මේ ඇප් එක යූස් කරයි. ඒ වගේම ඔයා පැයක් දෙකක් මේ ඇප් එක මාර්ගයෙන් මියුසික් අහන්න යන්න එපා. මොකද ඔයාගේ ෆ්ලෑෂ් ලයිට් එක ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක පාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරේ අපේ හැම ෆෝන් එකකම මේ නිකන් තියෙන ෆ්ලෑෂ් ලයිට් එකෙන් කරන්න පුළුවන් useful tricks 3ක් ගැන. වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් තවත් කෙනෙකුට බලන්න share කරන්න. ඒ වගේම ඔයාගේ අදහස් සහ ප්‍රශ්න පහලින් comment කරන්න. එහෙමනම් මම වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි.